හැබැයි ඒත් වැලි ඇත්තේ. වැලිද තියෙන්නේ? ඔව්. ආයුබෝවන් නැන්දේ මාමේ. කොහොමද සුබ දවසක්. ලස්සනයිද මගේ ටී-ෂර්ට් එක? ආ ලස්සන ටී-ෂර්ට් එකක් හම්බෙලා නේද? තව ටී-ෂර්ට් එකක් තියෙනවා. ආ තව ටී-ෂර්ට් එකක් තියෙද? ඔව් ඒක රතුයි. ආ ඒක රතු පාටයිද? ඔව්. ආ හරි අපි ඒකත් බලමු නේ. කීයද මේ ටී-ෂර්ට් එක? 750යි නේ? ඔව්. 700. 700යිද? අයියෝ මං හිතුවා මෙයාට වැරදිලා නේ. ඒකනේ මට වැරදුණානේ. මං හිතුවේ 750යි කියලා බලාගෙන ඊටත් වඩා අඩුයිනේ. ලාභයිනේ නේ. කො හැරෙන්න බලන්න අපේ යාළුවන්ට පේන්නේ. හොඳ කොටන් ටී-ෂර්ට් එකක් නේද? ඔව්. මේ තියෙන්නේ නම් මේ ස්ටිකර් එක. ආ ස්ටිකර් එකක් නේද? ආ මොකෙද්ද ඉන්නේ? නැත්තම් සැමලන පැන් මේ මේ ටෙඩි බෙයාෙක් නේ? ඔව්. ආ. මේ තියෙන්නේ නැත්තම් ආ නත්තල් ගහකුත් තියෙනවා නේ. ආ ලස්සනයි නේ. ඔයාලා මේ වලින් නත්තල් සමරනවද? ඔව් ඔයාලත් මේ වගේ නත්තල් සමරනවද නේද? නත්තල් සමරන්න ඕන නම් අපෙන් මේ ටී-ෂර්ට් එකක් අරගන්න නේ. ඔව්. අපේ ක්‍රාෆ්ටින් චූටි එකේ අලුත්ම වැඩේ නේ. ඔව්. ඔන්න අතේ තේ කෑල්ල. අයියෝ. දැන් දඟලන්න වෙන්නේ. ඒකනේ. හරි. එහෙනම් අපි අනිත් ටී-ෂර්ට් එකත් බලමුද? හා. හැබැයි ඒත් වැලි ඇත්තේ. වැලිද තියෙන්නේ? ඔව්. අයියෝ පොඩ්ඩක් ඉන්න බලන්න එහෙනම්. ආ. මෙන්න අනිත් ටී-ෂර්ට් එක. ඒකේ මොකද්ද ඉන්නේ මේ? ඒකේ කවුද ඉන්නේ මේ? නත්තල් පැණ්ඩෙක් වගේ ඒකේ ඉන්නේ නේ. මෙන්න. ආ. ලස්සනයි නේ? නත්තලට තෑගි හම්බෙලා වගේ. හැබැයි මේ දුන්නේ නැන්ද කෙනෙක්. නැන්ද කෙනෙක්ද දුන්නේ? ඔව්. කවුද නැන්දා? මල්ස නැන්දා නේ? ඔව්. මේ පැත්තේ රතු. ආ ඒ පැත්තේ රතු නේ. එතකොට කීයද මේකේ ගාන? 700. 700යි. ඔව්. ආ හරි. එහෙනම් අපි යාළුවන්ට කියමු නේද? මොකද කියන්නේ? මේ වගේ ලස්සන ටී-ෂර්ට් ඕන නම් අපිට මැසේජ් එකක් දාන්න නේ. ඔව්. WhatsApp message එකක් දාන්න. සත්තු දෙන්නෙක් ඉන්න. ආ සත්තු දෙන්නෙක් ඉන්නවා නේ. ආ හරි. එහෙනම් අපිට WhatsApp එකේ මැසේජ් එකක් දාන්න කියන්න බලන්න ඔයා WhatsApp අපේ නම්බර් එක. 0 0 76යි. ආ. 90 93යි. ආ. 643. 643 076යි 90යි 93යි 643. අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. රුපියල් 700ක් වගේ ඉතා අඩු මුදලකට මේ වගේ ලස්සන ටී-ෂර්ට් එකක් ඔයගොල්ලන්ට අරගන්න පුළුවන්. මේ ක්වොලිටිය මේ හැබැයි මේ හොඳ ඇත්තටම කියනවා මේ හොඳ ක්වොලිටි ටී-ෂර්ට් එකක් මේක ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මේ කොටන් ටී-ෂර්ට් එකක් ඇඟට කිසි අපහසුතාවයක් නෑ. දාඩිය දාන්නේ නෑනේ චූටි ඔකට. ඇඟට සනීපයිනේ? ඔව්. මේ පැත්තේ මේකෙත් මේ වදින්නත් තියෙනවා. ආ නේ ඒකනේ ටැග් එකකුත් තියෙනවා. අපේ චූටි කියන ටැග් එකකුත් තියෙනවලු පිටිපස්සේ. ඒකනේ හොඳ ක්වොලිටි ටී-ෂර්ට් එක ලංකාවේම හොඳ ටී-ෂර්ට් එක. ඔයගොල්ලන්ට ගන්න පුළුවන් මේ ගවුනුත් තියෙනවා. ගවුනුත් තියෙනවා. අපි ගවුම් පස්සේ ගෙන්නන්නේ. මේ බලන්න මේ හොඳට මැෂ්මන්ට් හොඳ ක්වොලිටි එක තියෙනවා. මේ වගේ ලස්සන ටී-ෂර්ට් එකක් ඔයගොල්ලන්ගේ ආදරණීය දරුවන්ට හරි නැත්තම් තෑගි දෙනවා නම් කාට හරි ඒ වගේ දෙයකට ගන්න පුළුවන්. රුපියල් 700ක් වගේ ඉතා අඩු මුදලකට. එහෙම අවශ්‍ය නම් අපිට මැසේජ් එකක් දාන්න. අපි ඔයගොල්ලන්ට කූරියර් පහසුකමත් සලසා දෙන්න පුළුවන්. එහෙනම් ඉතින් හැමෝටම ඉදිරියේ ලබන්නා වූ නත්තල සාමය සතුට පිරි නත්තලක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් හැබැයි අපේ ගාව මලුත් තියෙනවා. අපේ ගාව මලුත් තියෙනවා. ඔව්. මල් වාසුත් තියෙන මල් පොතු ඉස්සරම හදන එක තිබුණා. ඔයාලා බැලුවේ නෑ නේ වෙලාවේ. <laughs> හරි, එහෙනම් අපේ ක්‍රාෆ්ටිං චූටිත් එක්ක අපි අදට සමුගන්නම් හැමෝටම. ආයුබෝවන්. ආයුබෝවන්. ඊළඟ වීඩියෝ එකට ඉතින් ආයුබෝවන්..